Hi viewers, අද අපි බලමු මේ සිංග ඔටෝමැටික් වොෂින් මැෂින් එකක්. මේකේ කස්ටමර් දීපු කම්ප්ලේන්ට් තමයි මේ E4 කියලා එරර් කෝඩ් එකක් එනවා කිව්වා. අනිත් එක වතුර පිරෙන්නේලු. මැෂින් එකේ තුලට වතුර එන්නේලු. හොඳයි. දැන් අපි ඔන් කරලා බලමු. මම ප්ලේ කරනවා. මෙච්චර වෙලාව යන්නේ ප්ලේ වුණාම මේ වතුර එන්න ඕන. මේ ටැප් ලයින් ඔක්කොම ඇරලා තියෙන්නේ. මේ E2 වැටෙන්නේ ඇවිල්ලා මම දැන් දොර එරිය නිසා තාම එරර් කෝඩ් එකක් නම් ආවනේ. මේ කස්ටමර් කිව්වා විනාඩි 10ක් විතර ගිහිල්ලා තමයි එරර් කෝඩ් එක වැටෙනවලු. හොඳයි. කොහොමද මේ වතුර එන්න බෑ. ටබ් එක තුල වතුර නම් එන්නේ නැහැ. එහෙනම් අපි මේක ඔෆ් කරලා චෙක් කරලා බලමු. ප්ලග් එක අනිවාර්යයෙන්ම ගලව ගන්න ඕන. ටැප් එක මම ක්ලෝස් කර ගන්නවා. මේ හෝස් එකේ වතුර හොඳ ප්‍රෙෂර් එකට තියෙන්න ඕන. ඒ ඉඳලා අපි ඉස්සෙල්ලම චෙක් කරමු මේ වෝටර් හෝස් එක. හරි අපි මේ හෝස් එකේ වෝටර් ප්‍රෙෂර් එක කොහමද කියලා චෙක් කරලා බලමු. හරි මම ඇරියා. හොඳට ප්‍රෙෂර් එක නම් තියෙනවා. ක්ලෝස්. වෝටර් සප්ලයි නම් අවුලක් නැහැ. ඊට පස්සේ ඉල්ල අපි චෙක් කරන්න ඕනේ මෙතන ෆිල්ටර් එකක් තියෙනවා. මෙතන වෝටර් ඉන්ලට් වේල්ව් එක ගාව මේ ෆිල්ටර් එකක් තියෙනවා. ඒක චෙක් කරන්න ඕන. මේක ඩස්ට් බ්ලොක් මොකුත් වෙලා නැහැ. ඩස්ට් රැඳිලා තිබ්බනම් ඒ බ්ලොක් හින්දා වතුර ඇතුළට එන්නේ. දැන් මේකත් හොඳට තමයි තියෙන්නේ. ඒ හින්දා අපි මේ කවර් එක ගලවලා තමයි චෙක් කරන්න ඕනේ වෝටර් ඉන්ලට් වේල්ව් එක වැඩ කරනවද නැද්ද කියලා. හොඳයි මෙතන ස්ක්‍රූ දෙකක් තියෙනවා. ස්ක්‍රූ දෙක අපි ගලවගමු. මේ කවර් එක ඉස්සලා අපි ගලවගමු. මේක තමයි සොලොනයිඩ් වේල්ව් එක. මේකට සොලොනයිඩ් වේල් කියලාත් කියනවා, වෝටර් ඉන්ලට් වේල් කියලාත් කියනවා. හොඳයි. මේක තමයි ඩෝර් ස්විච් එක. මේ අපි දොර ඇරියාම මේ ස්පින් මූඩ් එකේ තියෙනකොට කවුරු හරි මේ දොර ඇරියාම මේ මේකෙන් තමයි කට් ඔෆ් වෙන්නේ, මැෂින් එක ඔෆ් වෙන්නේ. හොඳයි. මේක තමයි ප්‍රෙෂර් සෙන්සර් එක. මේ මෙතන පොඩි ෆියුස් එකක් දීලා තියෙන්නේ. මේ සමහර මොඩල් වලට තමයි එන්නේ මෙතන ෆියුස් එකක්. මේකේ දාලා තියෙනවා ෆියුස් එකක්. මේ අපි ඉස්සෙල්ලා චෙක් කරන්න ඕන මැෂින් එක ඔන් කරලා මෙතනට කරන්ට් එක එනවද කියලා බලන්න ඕන. ඉස්සෙල්ලා මේ පින් දෙකට කරන්ට් එක එනවද කියලා බලන්න ඕන. කරන්ට් එක එනවා නම් සර්කිට් බෝඩ් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. සර්කිට් බෝඩ් එකේ ඉඳලා කරන්ට් එක එනවා. හොඳයි. ඊට පස්සේ චෙක් කරන්න ඕන මේ වෝටර් වේල්ව් එක. ඉස්සෙල්ලා අපි මේ මැෂින් එක ආයෙ ඔන් කරලා මෙතනට 230 කරන්ට් එක එනවද කියලා චෙක් කරමු. හොඳයි. ආයෙ මැෂින් එක ඔන් කරලා ප්ලේ කරලා තියෙන අපි ඉස්සෙල්ලා චෙක් කරමු මේ සොලොනයිඩ් වේල්ව් එකට කරන්ට් එක එනවද කියලා බෝඩ් එකකින්. මීටර් එකේ දාන්න ඕන AC වෝල්ටේජ් එක. හොඳයි. මේ රබර් ස්ලිව් දෙක පොඩ්ඩක් මේ උස්සගෙන කරන්ට් එක එනවද කියලා බලන්න ඕන. මේ 230 වෝල්ටේජ් එක එන්න ඕන. මෙතන එන්නේ 57.35. ඒ කියන්නේ වෝල්ටේජ් එක එන්නේ. හරි. අපි මැෂින් එක ඕෆ් කරලා ෆියුස් එකක් තියෙනවා. ඒක අපි චෙක් කරලා බලමු ඉස්සෙල්ලා ෆියුස් එක වැඩද කියලා. හොඳයි. ප්ලාස්ටික් කවර් එකකින් තමයි මේක සීල් කරලා තියෙන්නේ. මේක තමයි ෆියුස් එක. හොඳයි.
ෆියුස් එක අපි මේ බීප් මූඩ් එකට දාලා චෙක් කරමු. ෆියුස් එක නම් වැඩ. හරි ෆියුස් එක නම් හොඳයි. හරි දැන් PCB බෝඩ් එකේ ඉඳලා කරන්ට් එක එන්නේ සොලොනයිඩ් වේල් එකට. දැන් ප්‍රශ්න තියෙන්නේ PCB බෝඩ් එකේ. අපිට දැන් PCB බෝඩ් එක රීප්ලේස් කරන්න තමයි වෙන්නේ. හරි මං පරණ PCB බෝඩ් එක ගලවුවා. සෝරි මට වීඩියෝ රෙකෝඩ් කරගන්න බැරි වුණා මේ ගලවන විදිය. මේක තමයි පරණ PCB බෝඩ් එක. මේක මං ගලවලා අයින් කරා. මේ අලුත් PCB එක මං ඇවිල්ලා කනෙක්ට් කරලා තියෙන්නේ. අර තිබ්බ විදිහටම අර ජෙක් ටික හරියට කනෙක්ට් කරන්න තමයි තියෙන්නේ. ලොකු වැඩක් නෙමෙයි. පරණ PCB එක පැත්තට තියලා දැන් අපි මං කනෙක්ට් කරලා තියෙන අලුත් PCB එක දැන් පියන ඔක්කොම දාලා වහන්න කලින් අපි චෙක් කරගමු ඔන් කරලා මැෂින් එක ස්ටාර්ට් වෙනවද කියලා. ඔන්න මම ප්ලේ කරා. ඔයගොල්ලන් සද්ද එන ඇති මැෂින් එක ස්ටාර්ට් වුණා. හරි දැන් අපි සම්පූර්ණ කවර් ඔක්කොම දාලා වහලා මේ සම්පූර්ණම කාලින් ඔක්කොම දෙන්නට පස්සේ මේ ඔන් කරලා වතුර පිරෙනවද ඒ ඔක්කොම චෙක් කරගමු. හරි අපි දැන් වෝටර් හෝස් එක කනෙක්ට් කරගමු. වෝටර් හෝස් එක හොඳට ටයිට් කරගන්න ඕන. ඊට පස්සේ ඇවිල්ලා අපි දැන් ප්ලග් টොප් එක ප්ලග් කරලා මැෂින් එක ඔන් කරගමු. මැෂින් එක දැන් ස්ටාර්ට් කරලා තියෙන්නේ. ටැප් ලයින් එක ක්ලෝස් කරලා තියෙන්නේ. මම දැන් ඕපන් කරා. වතුර දැන් මැෂින් එකේ ඇතුළට එනවා. දැන් මම දොර ඇරිය නිසා තමයි E2 එට එන්නේ. ආයි මම ඕෆ් කරලා මේ ඔන් කරලා දෙන්න මැෂින් එක. මැෂින් එක වැඩ කරනවා දැන්. right and left දෙපැත්තටම හොඳටම work කරනවා දැන්. Okay viewers, machine is working perfectly. See you in next video.